ඉතින් කොහොමද ඔයාලා හැමෝටම ගිය සතියේ මම මෙහි ඇවිදින්න ඇවිල්ලා මගේ ෆෝන් එක නැතුණා. ඉතින් මම පොඩ්ඩක් ආවා ෆෝන් එක තියෙනවද කියලා බලලා යන්න. කලින් මම මේ කෝල් කරලා බැලුවා. එතකොට ෆෝන් එක වැඩ කරා. හැබැයි අද වැඩ කරේ නෑ. මතක ඇති මම වීඩියෝ එකෙන් දැම්මා රොස්ලින් කාසල්. මේ තමයි මේ කාසල් එක. කාසල් එක බලලා ගෙදර එද්දි ෆෝන් එක නෑ. ගෙදර ගියාට පස්සේ තමයි පැය දෙකකින් පස්සේ තමයි මම හොයලා බැලුවේ මගේ තිබ්බ ෆෝන් එක නෑ. ඉතින් මේ බලමු තිබ්බොත් එහෙමයි, නැත්තම් ඉතින් ඒක නෑ. අද නම් හරි ලස්සනයි, අවුව වැටලා තියෙනවා. මේ හරි ලස්සන කාසල් එක පේනවා. ඔයාලට පේනවා ඇති එහා එක සයිඩ් එකකින්. වැස්සට මේ මඩ වෙලා තියෙන්නේ ඇත්තට මේ ඔක්කොම. මං හිතන්නේ නෑ තියෙයි කියලා ගොඩක්. හැබැයි මේ වෙලාවට මෙහෙ එන මිනිස්සු එනවා අඩුයි මේ පැත්තට. මේ ඒක නිසා තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. අද නම් ඇත්තටම සීතල නෑ. මං හිතුවේ සීතල තියෙයි කියලා. මේ සීතල එහෙම මොකුත් නෑ. ඉතින් ෆෝන් එක නෑ ගයිස්, ෆෝන් එක නෑ. මං ගියේ මෙන්න මේ දේවල් මේ ටිකට විතරයි. ඉතින් ෆෝන් එක නෑ. කවුරු හරි එක්ක ඇරයි යන්න නැති. නැත්තම් මේ වෙන කොහේ වැටද කියලා හිතා ගන්න බෑ. අපරාධ ඉතින්. මොනවා කරන්නද? ලස්සනයි අද දවස මේ අවුව වෙලා තියෙන දා. හරි ලස්සන අර උඩ පේන ඇති ඔයාලට කාසල් එක හරි ලස්සන පේනවා. මං අන්තිමට ආවේ මෙන්න මේ හරියට. ඉතින් මීට වඩා බලන්න දෙයක් නැත. කාගේ හරි සාක්කුවක ඇත.